හරි යාළුවනේ ඉතින් මේ ඔයගලන්ට පේන්නේ අපි backlight test එක හදන්න පාවිච්චි කරන circuit එක. ඉතින් මේ circuit එක මම පල්ලෙහා description එකේ ඔයගලන්ට දාන්නම් මේ circuit එක download කරගන්න පුළුවන් විදියට. ඉතින් මේකේ main IC එක විදියට අපි ගන්න NE555 කියන මෙන්න මේ NE555 IC එක. මේක ඇත්තටම oscillator circuit එකක් විදියට තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ oscillator generator එකක් විදියට oscillator pulse එකක් තමයි මේ IC එකේ 3 වෙනි pin එකෙන් එළියට ගන්න. ඔයගලන්ට මේ පේන්නේ මේ IC එකේ 3 වෙනි pin එකෙන් එළියට ගන්න pulse එක මේ MGE 13.25 කියන transistorයේ base එකට යනවා. ඉතින් අපිට හිතා ගන්න පුළුවන් NE555න් හදන kilohertz 300ක frequency එකක තියෙන pulse එක මෙන්න මේ කියන ඔයගලන්ට පේනවා ඇති MGE 13.25 කියන transistorයේ base එකට යවනවා. ඉතින් ඒකෙන් base එකට ගියාට පස්සේ මේ transistor මගින් මේකෙන් amplify කරගන්නවා අර එන kilohertz 300ක frequency range එක. ඉතින් ඊට පස්සේ අපිට මේකට ගොඩක්ම මේ වැදගත් වෙන දේ තමයි මෙන්න මේ තියෙන RGP 150 කියන Schottky diode එක. මේකට සාමාන්‍යයෙන් IN 4007 වගේ diode එකක් භාවිතා කරන්න බෑ. high frequency switch වෙන නිසා kilohertz 300ක වගේ range එකක switch වෙන නිසා ඕගොල්ලන්ට මෙතෙන්දී 1N 4007 කියන diode එක භාවිතා කරන්න බෑ. ඒක හින්දා ඕගොල්ලන්ට සිද්ධ වෙනවා ඒ සඳහා මෙන්න මේ RGP 150 කියන Schottky diode එක භාවිතා කරන්න. මේකට මම පාවිච්චි කරන Schottky diode එකම වෙන්න ඕනේ නෑ. ඕගොල්ලන්ට පුළුවන් computer power supply එකක් පොඩ්ඩක් ගලවලා ඒකේ chopper transformer එකේ තියෙන හරිය තියෙනවා අනිවාර්යෙන් මේ වගේ Schottky diode එකක්. ඒ වගේ diode එකක් තමයි ඕගොල්ලෝ ගන්න ඕනේ. මේ diode එක අපි පාවිච්චි කරන්නේ kilohertz range එකේ switch වෙන pulse එක අපිට DC pulse එකක් කරන්න ඕන හින්දා තමයි half wave rectification එකකට තමයි මෙන්න මේ Schottky diode එක අපි භාවිතා කරන්නේ. ඉතින් ඒ වගේම අපි මේකෙදි විශේෂයෙන්ම ගන්න ඕන දේ තමයි මෙන්න මේ තියෙන chopper transformer එක. ඉතින් මේ chopper transformer එකක් ගනිද්දී ඔයාලට පුළුවන් පරණ මෙන්න මේ වගේ phone charger එකක් අරගෙන මෙන්න මේ තියෙන chopper transformer එක සක්කරගෙන ඒ chopper transformer එක මේ සඳහා යොදා ගන්න. මේ chopper transformer එක පාවිච්චි කරද්දී ඔයාලට සිද්ධ වෙනවා මේ chopper transformer එකේ pin 6ක් එනවා. ඒ pin 6ට ඕගොල්ලෝ multimeter එකේ තියලා බලන්න ඕනේ ohms range එක. ඒ ohms range එකට අදාළ වෙන විදිහට තමයි මෙන්න මේ circuit එකට මේක connect කරන්නේ. ඉතින් දැන් මම පෙන්නන්න ඒකට අදාළ වෙන ohms ගාන. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්න ඕන හින්දා අපේ මේ තියෙන මෙන්න මේ phone charger එකෙන් ගලවගත්ත chopper transformer එකේ pin connection ටික මන්න මේ විදිහට ඇඳලා තිනවා. ඉතින් ඕගලන්ට පේන්නේ මේ තියෙන එක winding එකක්, මේ තියෙන එක winding එකක්, මේ තියෙන තවත් winding එකක්. winding තුනක් තියෙනවා මේ chopper transformer එකේ. ඕගොල්ලෝ ඒකට multimeter එකේ තියලා හොයාගන්න ඕනේ මේ winding එකේ තියෙන ohms ගාන මොකක්ද කියලා. ඒ winding එකේ තියෙන ohms ගාන බලලා ඕගොල්ලෝ හොයාගන්න ඕනේ ohms ගාන අඩුම winding එක. උදාහරණයක් විදියට 0.7 ohms ගානක් තියෙන winding එක ඕගොල්ලෝ හොයාගත්තා නම් ඒ winding එකට තමයි ඕගොල්ලන්ගේ අර circuit එකෙන් අපි හදාගන්න 100 kilohertz pulse signal එක input කරන්න ඕනේ එන්න ඒ winding එකට. ඒ කියන්නේ ohms ගාන අඩුම winding එකට තමයි අර oscillator circuit එක හරහා transistor එකෙන් amplify කරලා එන pulse එක දෙන්න ඕනේ මෙන්න මේ winding එකට. ඊට පස්සේ තවත් coil දෙකක් තියෙනවා මේකේ winding coil දෙකක්. ඒක එකක තියෙනවා ohms 9ක්. ඒ කියන්නේ එකක ohms 1.3ක්. ohms ගාන වැඩිම එකට තමයි අර මම කලින් පෙන්නුවා වගේ Schottky diode එක මෙන්න මේ කියන Schottky diode එක පාස්සන්න ඕනේ මෙන්න මේ ohms ගාන වැඩිම winding එකට. ඉතින් මම හිතනවා ඕගලන්ට මේක පැහැදිලිව තේරෙනවා ඇති කියලා. ohms ගාන අඩුම winding එක හොයාගෙන උදාහරණයක් විදිහට 0.7ක ohms ගානක් තියෙන winding එකට තමයි ඔයා circuit එකෙන් එන pulse එක දෙන්න ඕනේ. ohms ගාන වැඩිම winding එකෙන් තමයි ඔයා Schottky diode එක හරහා ඔයාගෙන් එන kilohertz ගානක range එක output එකක් විදිහට එළියට ගන්න. ඉතින් Schottky diode එක දාන්න ඕනේ මෙන්න මේ මෙතනට තමයි.
මේ තියෙන ඕම්ස් ගාන වැඩිම වයින්ඩින් එකට. ඊට පස්සේ මේ ඕම්ස් ගාන 1.3ක් අතර රේන්ජ් එකේ පවතින වයින්ඩින් එක අපි යූස් කරන්නේ මේ බෑක්ලයිට් චෙකර් එක සෑදීම සඳහා. ඉතින් මේකේ වයින්ඩින් දෙකයි ගන්නේ වැඩිම ඕම්ස් ගාන තියෙන එකයි අඩුම ඕම්ස් ගාන තියෙන එකයි. අඩුම එක අපි පල්ස් එක දෙන එක, වැඩිම එක අපි අවුට්පුට් එක එළියට ගන්න එක. ඉතින් චොපර් ට්‍රාන්ස්ෆෝමරේ තියෙන concept එක ඔච්චරයි. හරි, මම දැන් සර්කිට් එකට ගිහිල්ලා මම පෙන්නන්නම් ඕගොල්ලන්ට මේක හදාගත්ත සර්කිට් එකක් මේක මොන විදියටද තියෙන්නේ කියලා බලන්න. හදාගත්ත සර්කිට් එකක් මම අර කලින් කිව්වා වගේ මේ තියෙන්නේ NE 555 IC එක, ඔසිලේටර් IC එක. මේ තියෙන්නේ මෙන්න මේ LED බල්බ් එක. ඒ වගේම මෙතන තමයි අර මම කිව්වා චොපර් ට්‍රාන්ස්ෆෝමර් එක තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ෂොකී ඩයෝඩ් එක. මෙන්න මේ පෙන්නලා තියෙන RGP 150 කියන චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකට අවුට්පුට් එක රෙක්ටිෆයි කරන්න දාලා තියෙන ෂොකී ඩයෝඩ් එක තමයි ඒ තියෙන්නේ. ඉතින් ඕගලන්ට මේක පේනවා ඇති. දැන් මේ සර්කිට් එක මම හොඳට පාස්සගෙන තිනවා. කිසිම ප්‍රශ්නයක් නැති වෙන්න ඕගලන්ට පේනවා ඇති. මම වෙරෝ බෝඩ් එක තමයි පාස්සගෙන තින්නේ මේක. මේ විදියට පාස්ස ගත්තට පස්සේ අපේ චොපර් ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට්පුට් එකේ එන වයර් දෙක තමයි මේ තියෙන්නේ. ඒ චොපර් ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට්පුට් එකේ එන වයර් දෙක අපි දෙන්න ඕනේ ඕගලන්ට පේනවා ඇති. ඒක තමයි අපි බෑක්ලයිට් හෝ LED චෙක් කරන්න බිඳුවේ ඉඳන් වෝල්ටේජ් 80ට ඔටෝමැටික් රේන්ජ් එකේ වෙනස් වෙන ඔටෝ වෝල්ටේජ් එක වෙනස් වෙන අවුට්පුට් එකකට අපිට මේක දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි බෑක්ලයිට් චෙක් කරනවා නම් අපිට මේ දෙකට තමයි බෑක්ලයිට් දෙන්න තියෙන්නේ. ධනරින්න හරියට බලලා දුන්නොත් මෙයා ඔටෝමැටික් වෝල්ටේජ් එකට ඇඩ්ජස්ට් වෙනවා. ඉතින් මේක තමයි බෑක්ලයිට් ටෙස්ටරේ තියෙන සර්කිට් එක. ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනට දෙන්න තියෙන 5 වෝල්ට් වෝල්ටේජ් එකක්. ඒ කියන්නේ මගේ මේ වයර් දෙක ධනසාරින වයර් දෙක. ඉතින් මම ඒක ඒ සඳහා පාවිච්චි කරන්නේ මොබයිල් ෆෝන් චාර්ජර් එකක් පරණ. ඉතින් මේ මොබයිල් ෆෝන් චාර්ජර් 5 වෝල්ට් මොබයිල් ෆෝන් චාර්ජරයක් තමයි මම මේ සඳහා පාවිච්චි කරන්නේ. ඉතින් අපි 230 දෙනවා මොබයිල් ෆෝන් චාර්ජරේ මේ පැත්තට, මේ පැත්තෙන් 5 වෝල්ට් එනවා. ඒ 5 වෝල්ට් එක තමයි අපේ මේ බෑක්ලයිට් චෙකර් සර්කිට් එක, බෑක්ලයිට් ටෙස්ටර් සර්කිට් එකට ඉන්පුට් වෙන්නේ. ඉතින් ඉන්පුට් වෙලා මේ තියෙන ප්‍රොසෙස් එක වෙලා මේ ලයිට් එක ඉන්ඩිකේට් වෙනවා මේ සර්කිට් එක හරියට වැඩ කරනවා නම්. ඉතින් මේක තමයි අවුට්පුට් එක. ඉතින් සරලව ගත්තොත් එහෙම මෙච්චරයි තියෙන්නේ, ලොකු දෙයක් නැහැ. ඔයාලට මේක 5 වෝල්ට් දෙන්න පවර් පැක් එකකින් දෙන්නත් පුළුවන්, නැත්නම් මොබයිල් චාර්ජරෙන් දෙන්නත් පුළුවන්. මේ විදිහට හදාගත්තේ මම මේ සර්කිට් එක. ඔයගලන්ට මේක ඩොට් බෝඩ් එක හදාගන්නත් පුළුවන්, වෙරෝ බෝඩ් එක හදාගන්නත් පුළුවන්. මේ විදිහට සරලව හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේක ලස්සනට පොඩි ප්ලාස්ටික් පෙට්ටියක දාලා හරියට හදාගෙන මෙන්න මේ බෑක්ලයිට් ටෙස්ටරයක්, කඩෙන් ගත්තා වගේ බෑක්ලයිට් ටෙස්ටරයක් විදියටම මේක හරියට හදාගන්න. හරියාලුවනේ. ඉතින් මේ ඕගලන්ට පේන්නේ අපි කම්ප්ලීට් කරලා අපේ සර්කිට් ඩයග්‍රෑම් එකේ තිබ්බ විදියට හදාගත්ත බෑක්ලයිට් ටෙස්ටර් සර්කිට් එක මෙන්න මේ බොක්ස් එක ඇතුළට දාලා මම මේ 230 ඉන්පුට් කරන ජැක් එක මෙන්න මේ විදියට මේ බොක්ස් එක කපාගෙන හදාගෙන ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා ඔන් ඔෆ් කරන ස්විච් එක සහ LED ඉන්ඩිකේටර් ලයිට් එක වගේම 12 වෝල්ට් ජැක් එක. හරි, දැන් අපි මේකේ බෑක්ලයිට් ටෙස්ටර් එකේ බොක්ස් එකේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ඉවර කරලා තින්නේ. දැන් අපිට තියෙන්නේ මේකේ අවුට්පුට් ටර්මිනල් දෙක හදාගන්න වයර් දෙකක් පාස්සගෙන. ඉතින් ඒ සඳහා මම භාවිතා කරන්නේ මෙන්න මේ වගේ මල්ටිමීටර් එක ප්‍රොබ් දෙකක්. මේ මල්ටිමීටර් ප්‍රොබ් දෙකට රෙඩ් ඇන්ඩ් බ්ලැක් වයර් මීටර එක පමණ දිගින් මම අරගෙන මෙන්න මේ ජැක් එකකට සවි කරලා මෙන්න මේ විදිහට මල්ටිමීටර් ප්‍රොබ් දෙකක් තමයි මම යූස් කරන්නේ මේකට. මෙන්න මේ තුඩට ඊට පස්සේ අපි මේ වයර් ටික පාස්සගෙන මේකේ මේ ප්‍රොබ් දෙක හරියට බෑක්ලයිට් ටෙස්ටර් එක තියෙන විදිහටම හදාගන්නයි හදන්නේ. එහෙනම් අපි ඉක්මනට ගිහලා බලමු කොහොමද අපි ඒක සෝල්ඩරින් කරගෙන හදාගන්නේ කියලා බලන්න.
හරි දැන් අපි ප්‍රොප් දෙක හදාගත්තා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ඇත්තටම බෑක්ලයිට් ටෙස්ටර් එකක තියෙන ප්‍රොප් දෙකක් වගේමයි. ඉතින් මේ විදිහටම ඕගොල්ලන්ට මේක කරා වගේම කරන්න ඕනෙත් නෑ. සාමාන්‍ය ගෙදර පාවිච්චි කරන පෑන් දෙකක් පාවිතා කරලත් මේක කරගන්න පුළුවන්. හරි දැන් අපි ගිහිල්ලා බලමු මේ බෑක්ලයිට් ටෙස්ටර් එකකින් කොහොමද අපි බෑක්ලයිට් චෙක් කරන්නේ, කොහොමද අපි හදාගත්ත මේ බෑක්ලයිට් ටෙස්ටර් එක වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. LED පටි සම්පූර්ණයෙන් පත්තු වෙනවා. දැන් අපි බලමු පටි දෙකක් එකපාර පත්තු කරගන්නේ කොහොමද කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති හොඳ එළියක් තියෙනවා මේ පටි දෙකක එළිය. ඊට පස්සේ අපිට මේක සීරියස් කරලා පටි 3ක් බලා ගන්න පුළුවන්. මේ පටි 3ක් පත්තු වෙනවා. දැන් අවසාන එක පටි 4ක් පත්තු වෙනවා. ඉතින් මෙන්න මේ විදියට ඕගොල්ලන්ට පුළුවන් මේ බෑක්ලයිට් ටෙස්ටරේ භාවිතා කරලා මෙන්න මේ විදියට ඊටමත් අඩු මුදලකට මේ වගේ බෑක්ලයිට් ටෙස්ටරයක් නිවසේදීම හදාගෙන මේ වගේ LED TV වල බෑක්ලයිට් චෙක් කර ගැනීමේ අවශ්‍යතාවය ඕගොල්ලන්ට සපුරා ගන්න පුළුවන් මේ බෑක්ලයිට් ටෙස්ටරේ මගින්. ඉතින් ඕගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ නැති මෙතන මොකද්ද මේ වයර් දෙකක් තියෙන්නේ කියලා. ඉතින් මම මේ බෑක්ලයිට් ටෙස්ටර් එකට පිටින් හදාගත්ත තව කෑල්ලක් එකතු කරන්න තියෙනවා. මේ තියෙන්නේ ඒ වෝල්ටේජ් මීටරේ. මේ වෝල්ටේජ් මීටරේ ධනහාරින මේ වයර් දෙකට සෙට් කරාට පස්සේ මේ එක බල්බ් එකකට ගන්න වෝල්ටේජ් ප්‍රමාණය මෙන්න මේ පොඩි මීටරෙන් පෙන්නනවා. ඉතින් මම මේක මෙහෙම සවි කරන්න තමයි ඉන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක වෝල්ටේජ් මීටරේ නැතුවත් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මම මේ වෝල්ටේජ් මීටරයක් දැම්මේ එතකොට අපිට හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් අපේ මේ එක බෑක්ලයිට් පටියකට යන වෝල්ටේජ් එක සහ බෑක්ලයිට් පටිය සීරියස් වුණාම යන වෝල්ටේජ් එක වගේම තනිව මේ එක එක බෑක්ලයිට් වල තියෙන පොඩි ලයිට් වල වෝල්ටේජ් කීයක් යනවද කියලා හරියටම බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන වෝල්ටේජ් මීටරේ මෙතනට සවි කරාම. ඉතින් ඒකින්ද තමයි මම ඒකට වයර් දෙකක් පිටින් වෙනම තියලා තින්නේ. හරි එහෙනම් මම හිතනවා මගේ වීඩියෝ එකෙන් අද ඔයගලන්ට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා කියලා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු මේ බලාපොරොත්තුෙන්. අදට මම සමු ගන්නවා. ජය වේවා.